මිල අධික හෙයා සීරම් වර්ගයක් අමුද්‍රව්‍ය දෙකකින් ලේසියෙන් හදන්න පුළුවන්ද? ඔව්, වෙළඳ පොලේ අධික මිල ගණන් යටතේ එන හෙයා සීරම් වර්ග ගණනාවක්ම තියෙනවානේ. ඉතින් මේ හෙයා සීරම් වර්ග අපිට හරි ලේසියෙන් ගෙදරදීම හදාගන්න පුළුවන්. බය වෙන්න එපා, වැඩි වියදමක් නැතුව මේක හදාගන්න හැටි මම කියලා දෙන්නම්. අපි ගාව අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් නැත්තම් මොකද කරන්නේ? නෑ ඔයා ගාව දැනටවත් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙනවා. මට ඒක විශ්වාසයි. හරි. එක ඉන්ග්‍රීඩියන්ට් එකක් හරි නැති වුණොත් මම ඒකට ඔයාට ඔප්ෂන් එකක් දෙන්නම්. මේක හදන්න යමුකෝ මුලින්ම. තව ප්‍රශ්නයක් තියෙනවා. ලොකු ගණන් දීලා ගන්න ඒවා වගේ ප්‍රතිඵල තියෙයිද දන්නේ නේද? නෑ. ඒවට වඩා හොඳ ප්‍රතිඵල ඔයාට මේකෙන් ගන්න පුළුවන්. නිකමට මම කියනකට හදලා බලන්නකෝ. Hi everyone. අපි යමු දැන් සීරම් එක හදන්න. අපිට මේකට ඕන වෙනවා වතුර අඬු කෝප්ප 1යි, උළු හාල් තේ හැඳි 1යි, ෆ්ලැක්ස් සීඩ්ස් තේ හැඳි 1යි. ඔන්න ඔච්චරයි අවශ්‍ය වෙන්නේ. ඉතින් උළු හාල් ඕනම ගෙදරක තියෙනවනේ. ඒ නිසා මේක හදන්න අනිවාර්යයෙන්ම ඔයාට පුළුවන්. මේ ඔක්කොම දාලා විනාඩි 15ක් මද ගින්දරේ තියන්න දෙන්න. විනාඩි 15කට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ලස්සන කල එකක් ඇවිල්ලා තිනවා, නිකන් කහ පාටකට වගේ හුරු. ඉතින් මේ වගේ වෙලාවෙදී ඔයාට පුළුවන් දැන් ලිප ඕෆ් කරලා මෙහෙම්මම නිවෙන්න දෙන්න. හරි, අපේ සීරම් එක නම් දැන් රෙඩි. ඉතින් මේක ඔයාට යූස් කරන්න පුළුවන් බොටල් එකක, සීරම් බොටල් එකක වගේ දාගන්නවා නම් ඔයාට ලේසියෙන් මේක යූස් කරන්න පුළුවන්. ඉතින් මම සීරම් බොටල් එකකට මේක දාගන්නවා. බොරුවට ලොකු ගණන් දීලා මුදල් වියදම් නොකර මෙච්චර වටින සීරම් එකක් ඔයාටම දැන් හදාගන්න පුළුවන්. ඔයාට මේ සීරම් එක නාන්න පැය 3කට කලින් විතර යූස් කරලා ස්කැල්ප් එකට හොඳට මසාජ් එකක් දීලා නාන්න පුළුවන්. ඉතින් මේක යූස් කරාට පස්සේ ෂැම්පෝ, කන්ඩිෂනර් යූස් කරන්න ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. හෙයා ඔයිල් යූස් කරන්න අකමැති අයට හොඳ සොලියුෂන් එකක් මේ හෙයා සීරම් එක. ඉතින් සමහර අයට හෙයා ඔයිල් යූස් කරන්න බෑ. හෙයා එකට අධික ලෙස දහඩිය දානවා. ඒ වගේම හෙයා එකේ ඔයිල් යූස් කරාට පස්සේ නල්ලි වගේ පිම්පල්ස් එන්න බලනවා. මේ වගේ තත්ත්වයන් තියෙන අයට හෙයා ඔයිල් යූස් කරන්න බෑ. ඉතින් මේ වගේ හෙයා සීරම් එකකින් ඒ වගේ ගැටලු ඇති වෙන්නේ නැති නිසා ඔයාට හොඳ වාසියක් තියෙනවා මේ හෙයා සීරම් එකක් යූස් කරන එකේ. ඉතින් හොඳට හෙයා ඔයිල් ට්‍රීට්මන්ට් එකක් කරනවා වගේම මේක හොඳට ස්කැල්ප් එකට දාලා හොඳට මසාජ් කරන්න. එතකොට ඔයාගේ කොණ්ඩේට හොඳට මේක ඇබ්සෝබ් වෙනවා. අනේ මට කියන්න අමතක වුණානේ. ඔයා ළඟ මේ ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකෙන් එකක් හරි නැත්තම් මොකද කරන්න කියලා මම දැන් කියන්නම්. ඒකට ඔයාට පුළුවන් මෙන්න මේ කළුදුර උනත් යූස් කරන්න පුළුවන්. තුනම එකට දාන්න කමක් නැද්ද කියලා නම් අහන්න එපා. ඔන්න ඉතින් අදට මම සමු ගන්නම්. තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බ වෙමු. ගිහින් එන්න සුබ දවසක්.